තවම කිරුළ පැලැන්දුවේ නැතත් ඒක පැලැන්දුව හා සමාන ලෙස ශ්‍රී ලංකාවට ගරුත්වයක්, ශ්‍රී ලංකාව මං හිතන්නේ ලෝක සිතියමේ උඩ තියන්න පුළුවන් තැනකට ගෙනියන්න පුළුවන් ලස්සන රුමත් බුද්ධිමත් ශක්තිමත් කාන්තාවක් හැටියට මම අනුදීව දකිනවා. Talk with Tharindu by Tharindu Welhenage Production. ඔබතුමිය ලෝක විභාග රූ රැජිනක්. දැන් මේ දවස්වල අනුදි ගැන සෑහෙන කතා බහ ලක් වෙනවා. මේ දැන් රටක් බලාපොරොත්තු වෙන ඇය කිරුළ ජයග්‍රහණය කරાવી කියලා. ඇය ගැන සහ මොකද කියන්න තියෙන ඔබතුමිය? මම අනුදිගේ හැම එකක්ම මගේ Facebook එකේ ෂෙයා කරනවා. ෂෙයා කරලා ගොඩ දෙනෙකුට කියනවා වෝට් කරන්න තියෙනවට වෝට් කරන්න පුළුවන් තරම් අපි එයාට ප්‍රසිද්ධිය ලබා දෙන්න ඕනේ. මං හිතන්නේ මෑතකදී ලංකාවට විශාල ලෙස කීර්තියක් ගේන. තාම කිරුළ පැලැන්දුවේ නැතත් ඒක පැලැන්දුව හා සමාන ලෙස ශ්‍රී ලංකාවට ගරුත්වයක්, ශ්‍රී ලංකාව මං හිතන්නේ ලෝක සිතියමේ උඩ තියන්න පුළුවන් තැනකට ගෙනියන්න පුළුවන් ලස්සන රුමත් බුද්ධිමත් ශක්තිමත් කාන්තාවක් හැටියට මම අනුදීව දකිනවා. මං හරි සන්තෝසයි. වසර ගණනාවකට පස්සේ මේ වාගේ විශේෂයෙන්ම මිස් වර්ල්ඩ් එක ගත්තාම මිස් වර්ල්ඩ් එකට ඉදිරිපත් වෙච්ච මෑතකදී යම්කිසි අවධානයකට යොමු වෙච්ච ඒ ශක්තිමත් පෞරුෂත්වයක් තියෙන කෙනෙක් හැටියට මම අනුදිට සුබ පතනවා. මම හිතනවා ඇයට කිරුළ ගන්න පුළුවන් කියලා. ඒ කිරුළ ලබා ගැනීමේ හැකියාව, ශක්තිය, ඒ හැම පසුබිමක්ම වපසරියක්ම ඇයට තියෙනවා. ඒ නිසා මම විශ්වාස කරනවා ඇයට දිනන්න පුළුවන් කියලා. මම ඇයට සුබ පතනවා. ඔබ ඉතාමත්ම නිහතමානී රැජිනක්. අපිට ඒක තේරෙනවා ඔබතුමේ කතාවේ. ඔයාගේ බිස්නස් එක, ඔයාගේ ඉවෙන්ට් එක ප්‍රොමෝට් කරගන්න වීඩියෝ එකක් කරගන්න අපිට කතා කරන්න. 076 802 25 88. මම තරිඳු වෙල්හෙනගේ.